හරි. මෙන්න මේක තමයි අපේ බුකින් සයිට් එක. ඒ කියන්නේ ස්මාර්ට් බුකින් එක ලංකාවේ කම්පැනි එකක්. මෙන්න මේ සයිට් එක ඇතුලේ තමයි ඔයගොල්ලන්ට ප්‍රොඩක්ෂන් දාන්න දෙන්නේ. දැන් ඔයගොල්ලන්ට මේ පේනවා ඇති මේ ඔක්කොම හෝටල් ඇඩ් කරලා තියෙන්නේ. මේ මෙතනින් අපිට රෙස්ටුරන්ට් ගියාම මෝ බටන් එකෙන් ගියාම ඔක්කොම අපිට රෙස්ටුරන්ට් ටික බලා ගන්න පුළුවන්. එතකොට ගොඩක් වෙලාවට මේක හරහා අපිට ෆොරිනර්ස්ලා එහෙම ගෙන්න ගන්න තමයි ප්ලෑන් එක. ඒ වගේම මේ වෙනකොටත් කට්ටිය ෆොරිනර්ස්ලා මේක හරහා එනවා. හරි, මේකට අපිට ඕල් ගියාම අපිට පුළුවන් මෙන්න මෙතන හෝටල් 200ක් විතර බලා ගන්න. හෝටල් තියෙනවා, විලා තියෙනවා. ඔයගොල්ලන්ට පුළුවන් මේ සියලුම එකකින් ඩිස්කවුන්ට් එකක් ගන්න. මේ මෙතන පල්ලෙහාට ගියාම අපිට පේජස් වශයෙන් තියෙනවා. පේජ් 1 2 3 4 5 6 එහෙම කියලා. එතකොට ඔයගොල්ලන්ට ඒ පේජ් එකෙන් පේජ් එකට ගිහිල්ලා එහෙම නැත්නම් මෙන්න මෙතන සර්ච් බාර් එක තියෙනවා. සර්ච් බාර් එකෙන් අපිට ඒ පළාත සර්ච් කරලා අපිට පුළුවන් ඔයගොල්ලන්ට අවශ්‍ය ඒ අදාළ ප්‍රදේශවල හෝටල් බලා ගන්න. හරි, අපි දැන් බලමු අපේ ප්‍රොඩක්ට් එක කොහොමද අපි ඇඩ් කරන්නේ කියලා. අපි මේකේ අපිට යන්න ඕනේ ප්‍රධාන මෙනුවට. හරි, මෙතනට ගියාම මෙන්න මෙතන උඩම තියෙන දකුණු අත පැත්තේ ඉරි තුනක්, ඉරි හතරක් තියෙනවා. ඒකට ටච් කරන්න. ඊට පස්සේ මෙන්න මෙතන උඩිම home, hotels, go trip, product කියලා එකක් තියෙනවා. මෙන්න මේ product කියන එකට අපි මේ ටික් කරන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මෙතන අපිට රෙජිස්ටර් වෙන්න පුළුවන්. රෙජිස්ටර් වෙන්න ඔප්ෂන් එක දීලා තියෙනවා. එතකොට රෙජිස්ටර් ගිහිල්ලා ඔයගොල්ලෝ අනිවාර්යෙන් මෙන්න මේ තියෙන ටික ෆිල් කරන්න. මෙතන ඔයගොල්ලෝ බිස්නස් නේම් එක තියෙනවා. ඊට පස්සේ ඕන කන්ටැක්ට් නේම් එක, කන්ටැක්ට් ඔයගොල්ලෝ නම, ඊට පස්සේ ඊමේල්, ෆෝන් නම්බර් එක, පාස්වර්ඩ් එක කන්ෆර්ම් කරලා ඔයගොල්ලෝ රෙජිස්ටර් වෙන්න. ඔයගොල්ලෝ හැමෝම මේකේ රෙජිස්ටර් වෙන්න. මම දැනට රෙජිස්ටර් වෙලා තියෙන නිසා මම මෙතන ලොගින් කියන එකෙන් ගිහිල්ලා මම මෙතනට අවශ්‍ය මගේ යූසර් නේම් පාස්වර්ඩ් දෙනවා. හරි, මෙහෙම දීලා ඊට පස්සේ මම මෙතන පාස්වර්ඩ් එක දාගන්නවා. ඊට පස්සේ මම මෙන්න මෙහෙම මගේ ප්‍රොෆයිල් එකට මම දැන් ගිහිල්ලා තියෙන්නේ. ඊට පස්සේ මට මෙතනින් පුළුවන් මගේ add new product ඔයගොල්ලන්ට පුළුවන් මෙන්න මෙතන product එක ඇඩ් කරන්න. product එකේ නේම් එක, ප්‍රයිස් එක දාන්න පුළුවන්. අවශ්‍ය මේ කැටගරි තියෙනවා ඔයගොල්ලන්ට ඒවට අවශ්‍ය කැටගරි වලට එක වෙන් කරලා ඒවා දාගන්න පුළුවන්. ඔයගොල්ලෝ WhatsApp නම්බරය අනිවාර්යෙන් දාන්න, ඊමේල් එක දාන්න, ඩිස්ක්‍රිප්ෂන් එක දාන්න ප්‍රොඩක්ට් එකේ. ඒ වගේම ඔයගොල්ලන්ට මෙන්න මෙතනට ගියාම ඔයගොල්ලන්ගේ දාන්න පුළුවන් ඉමේජ් අප්ලෝඩ් කරන්න පුළුවන්. ඊට පස්සේ ප්‍රොඩක්ට් එක ඇඩ් කරන්න පුළුවන්. රයිට්. අන්න ඒ වගේ ඔයගොල්ලන්ගේ තියෙන ප්‍රොඩක්ට් ටික මෙතනින් ඇඩ් කරගන්න පුළුවන් ඔයගොල්ලෝ මේකේ රෙජිස්ටර් වුණාන් පස්සේ. හරි. එතකොට ඔයගොල්ලන්ට තව මොන හරි ගැටලු තියෙනවා නම් අපි කතා කරමු. මුලින්ම කට්ටිය රෙජිස්ටර් වෙන්න. ඊට පස්සේ එතනින් එහාට අපි කතා කරමු කොහොමද වෙන්නේ කියන එක.